අයිබෝවන් සුබ මධ්‍යහනක් විශ්වසනීය පුවත් කාටත් කලින් රටට කියන ITN මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මේ ආරම්භ වන්නේ. අදත් මුලින්ම අවධානය දවස උණුසුම් කළ ප්‍රති සිරස්තල වෙත. AI ගැන ලබන වසරේ සිට පර්යේෂණ මෛත්‍රී පෙරමුණගත් තවත් විධායක රැස්වීමක් ඇරඹේ හොර පාරෙන් කැනඩා යන්න ගිහින් කොටුවුණු අය රුසියා රැකියා ජාවාරමට උදයන්කගේ උත්තරය උතුරු ඇෆ්ගනිස්තානයේ මේ අටකල ගම් වතුරෙන් 300ක් මරු දකි බුද්ධ දේශනාව සහ કૃතිම බුද්ධිය පිළිබඳ පරේක්ෂණ කටයුතු ලබන වසරේදී ආරම්භ කරන බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඊට අදාළ නව නීති ගෙනීමටද සූදානම් බවයි ජනාධිපතිවරයා සඳහන් කළේ. මොරටුව ශ්‍රී ලංකා බෞද්ධ සමිතියේ සියවන සංවත්සර සැමරුමට එක්වෙමින් ජනාධිපතිවරයා මේ බව කියා සිටියා. බුද්ධ දේශනාව සහ કૃතිම බුද්ධිය පිළිබඳ පර්යේෂණ කටයුතු වෙනුවෙන් රුපියල් බිලියන 1ක මුදලක් වෙන් කරන බවද ජනාධිපතිවරයා කියා සිටියා. වසර 100ක් සපුරන මොරටුව බෞද්ධ මන්දිර ශාලාවේ අලුත් වැඩියා කටයුතු රජයේ වියදමින් සිදු කරන බවද මෙහිදී ප්‍රකාශ කෙරුණා. මහා සංග්‍රහත්න මැතිඅමතිවරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ හැටියට අපි අනාගතයේ දිහා බලනවා නම් පිට ප්‍රධාන කාරණා දෙකකට මූණ දෙන්න තියෙනවා. එකක් තමයි දේශගුණ විපර්යාස. ඊළඟ දශක දෙක තුනකදී ලෝකේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් තමයි දේශගුණ විපර්යාසය. ඒක ඇතුලේ අපි මූලික වශයෙන් බලනවා නම් තණ්හාව නිසා. අපි ඔක්කොම ඕන වුණා දියුණු වෙන්න. අද ඉන්න සමාජයෙන් දේශගුණයට හානියක් වෙලා තියෙනවා. දෙවනුව තමයි අද ලෝකෙ ශීඝ්‍රයෙන් තාක්ෂණය දියුණුවා. අද අපි ඇවිල්ලා තියෙන ස්ථානේ තමයි કૃතිම බුද්ධිය, Artificial Intelligence. තව දශක දෙකකින් કૃතිම බුද්ධිය ගැන අපි හිතලා බැලුවොත් කොතනින්ද ඉවර වෙන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තිබෙනවා අපේ ඔක්කොම පාලනය වෙන්නේ අපේ මනසෙන් කියලා. අපේ මනස පාලනය කළොත් පිට ඉදිරියට යන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයයි કૃතිම බුද්ධියයි අතර තියෙන සම්බන්ධකම කුමක්ද? કૃතිම බුද්ධිය තවත් ධර්මයක් දේශනා කරයිද? ජනතාව ඒ ධර්ම මෙතෙයිද අපි දන්නේ නැහනේ අද තමන්ගේ ධර්මයේ තියනවා නම් නවීන ජංගම දුරකතන එක ඒකේ බලපෑම කුමක් බුද්ධ ධර්මයට පමණ නෙමෙයි අනික් ආගම් වලටත් තියෙන ප්‍රශ්නේ ඒ නිසා કૃතිම බුද්ධිය ගැන පාලනය කරන්නට ඒ තාක්ෂණය වුවමනා පැත්තට හරවන්නට අපි අලුත් නීති රීති ගේනවා මම බලාපොරොත්තු වෙන්නේ මුදල් වෙන් කරන් අඩු ගානේ රුපියල් බිලියනයක්වත් බුද්ධ ධර්මයයි કૃතිම බුද්ධියයි අතර තියෙන පරිශන වැඩ කටයුතු ආරම්භ කරන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මෛත්‍රී පාර්ශවයේ විධායක සභා රැස්වීමක් මේවන විට පිටකෝට්ටේදී පැවැත්වෙනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් රැස්වීම පැවැත්වෙනවා. අමාත්‍ය විජේදාස රාජපක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී දුෂ්මන්ත මිත්‍රපාල යන මහතුරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටිනවා. දේශපාලන තීන්දුව తీරන රාශිය ගැනීම සඳහා බොහොම ප්‍රජාතන්ත්‍රවාදීව අපි විධායක සභාව කැඳවලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තියෙන ඇත්තටම ජනතාවගේ හදවතේ. ඒ නිසා නුදුරු කාලයේදී මම හිතන්නේ මේ සියල්ල අධිකරණයෙන්ම විසඳයි ඕනම අභියෝගයක් ජයග්‍රහණය කිරීම සඳහා අපි වැඩ කටයුතු කරනවා. ඒ අනුව තමයි අද විධායක සභාව කැඳවන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. පක්ෂය හොඳට ඉස්සරහට යනවා. ඉදිරියට අපිට දැනගන්නට පුළුවන් වෙයි මේ කුමන්ත්‍රණකාරීන්ට ස්වභාව දහමෙන්ම ඒ අවශ්‍ය පණිවිඩය ලබා දෙයි. ලතරු සමට සුරක්ෂිත බව විශේෂඥ වෛද්‍යවරු විසින් සාධක කළ නව බේබි ශ්‍රමික් ක්‍රීම්. නව කුමාරිකා ෂැම්පූ අපේ රටේ දේශගුණයට අපේම කොණ්ඩෙට හේ අප්ලයි කරමුද? තමා බලයටපත් වූ පසු රට දියුණු කිරීම සඳහා විදේශ ආයෝජන රටට ගෙනාවද රටේ සම්පත් කිසිවිටකත් විදේශයන්ට විකුණන්නේ නැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. විපක්ෂ නායකවරයා මේ බව කියා සිටියේ අම්පාරේ පැවති රැස්වීමකට එක්වෙමින් සමගි ජනබල වේගයේ ගොවිජන ප්‍රකාශ ඉදිරිපත් කිරීමද මෙහිදී සිදු කෙරුණා. අපි ගැන හැමෝම බයෙන් ඉන්නේ. පොහොට්ටුවක් බයයි, අලිත් බයයි, සීනුවක් බයයි, මාලිමාවක් බයයි. දැන් ඔක්කොම එකට එක්කහුවෙලා එක එක කුමන්ත්‍රණ ක්‍රියාත්මක කරනවා. මම අවධාරණය කරන්න කැමතියි. ඔය එක කුමන්ත්‍රණයකටවත් මේ රටේ ලක්ෂ 220 සැලෙන්නට පරාජය වෙන්නට මේ කුමන්ත්‍රණ ඉදිරියේ
මේ රටේ පොදු ජන අයිතිය විනාශ කරන්නට ඔය කවුරුත් සූදානම් නැහැ. සජිත් ප්‍රේමදාස රටවල් වලට වෙන්දේසි වෙන්නේ නැහැ. බහුජාතික සමාගම් වලට සල්ලි වලට ගන්න බෑ. හොඳට මතක තබා ගන්න. අපේ රටට සීමිත සම්පත් ප්‍රමාණයක් තියෙන්නේ. මූල්‍ය ශක්තියක් තිබෙන්නේ. එවන් තත්ත්වයක් තුල අනිවාර්යෙන්ම ඒකාබද්ධ ව්‍යාපෘති වලට යන්නට ඕන. අනිවාර්යෙන්ම විදේශීය ප්‍රාග්ධනය අපි ලබා ගන්නට ඕන. හැබැයි ඒ දේ කරනකොට අපේ රටට අපේ ජනතාවට තියෙන අයිතිය රැකගෙනයි අපි හැම ඒකාබද්ධ ව්‍යාපෘතියකටම ප්‍රවේශ වන්නේ. ජාතික ජනබල වේගයේ ඇතැම් ප්‍රකාශයන් විකෘති කරමින් ජනගත කිරීමට විවිධ පිරිස් උත්සාහ කරන බව එම පක්ෂයේ නායක අනුරකුමාර දිසානායක මහතා පවසනවා. ඔබට තීරණ ඇති මේ දවස්වල මුණතරම් කලබල වෙනවද ඒගොල්ලෝ කියන එක. අපේ අතින් ප්‍රකාශයට පත් වෙන වචනයක අරුතමාරු කරමින් විවස්ථාදායක විධායක අධිකරණ කියන බලය ගම දක්වා විමධ්‍යගත කළ යුතුයි කියන කොට ඒක අර්ථකථනය කරන්නේ කොහොමද? පරමාධිපත්‍ය බලයේ තියෙන ජනතාව ගාව. විවස්ථාදායක විධායක අධිකරණ බලයේ තියෙන ජනතාව ගාව. අපි විවස්ථාවේ තියෙන පරමාධිපත්‍ය බලයේ ජනතාව සතුවන්නේ. අපි කියන්නේ මේ ඉතා මධ්‍යගත තැන කේන්ද්‍ර වෙලා තියෙන මේ ජනතාවගේ බලය තවත් විමධ්‍යගත වී යුතුයි. ඕක තමයි සංකල්පය. ඒක දේශපාලන සංකල්පය. දැන් ඒකට දෙන අර්ථකථන මොකද්ද? JVP එක ගමේ නඩුහන් වෙනවා. පව් මේ කට්ටිය හොඳේ කරත් කියන්නේ මේ ඉතා වැදගත් දේශපාලන සංකල්පයක් කිව්වාම ඒක අර්ථකථනය කරන කොහොමද? ඒගොල්ලන්ට තමන් පිළිබඳව තමන්ගේ අවිනිශ්චිතතාවය තමන්ට තමන්ගේ දේශපාලන ඉරණම පිළිබඳව පියකට වෙලා තිබෙනවා. 80-89 කාලයේ ඝාතන සිදු කරමින් ජනතාව බේගැන් වූ කණ්ඩායම් බොරු ප්‍රජාතන්ත්‍රවාදයක් පෙන්වමින් බලයට ඒමට උත්සාහ දරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය ආශු මාරසිංහ මහතා පවසනවා. අපි දැක්ක මේ අධිකරණ බලයේ ගමට දීලා 88-89 කාලේ ජනතා විමුක්ති පෙරමුණ කටයුතු කරපු ආකාරය තුණ්ඩු කෑල්ලෙන් තමයි අධිකරණ තීන්දු ගත්තේ. තුණ්ඩු කෑල්ලෙන් තීන්දු తీරන අරගෙන ඒගොල්ලන්ට කැමති අයව කැමති විදියට ඝාතනය කරා. රූපවාහිනී වැඩසටහනකදී ජනතා විමුක්ති පෙරමුණේ නැත්තම් ජාතික ජනබල වේගයේ ප්‍රධාන පෙළේ සමාජිකයෙක් කිව්වා, "ඔව්, මෙරුව තමයි මේ මෙරුව අය කුඩුකාරයෝ ගණිකාවෝ. එමත් නැත්තම් තවත් වැරදි වැඩ කරපු අය." නමුත් අපි දන්න විදිහට අපි දැක්කේ කොළඹ විශ්වවිද්‍යාලයේ උපකොළිපුත්තුමාව ඝාතනය කරා. තවත් රජයේ සේවකින් ඝාතනය කරා. සේවය කරන පොලිස් නිලධාරීන් ඝාතනය කරා. මාධ්‍යවේදීන් ඝාතනය කරා. රජයේ ප්‍රවෘත්ති පත්‍ර විකුණපු අයව ඝාතනය කරා. ඒගොල්ලෝ ඝාතනය කරා කියලා පිළිගත්තා. එවන ඝාතනය කරා කියලා පිළිගත්ත පක්ෂයක් තමයි ජාතික ජනබල වේගය හැටියට අද වෙස් මාරු කරගෙන මේ ජනතා විමුක්ති පෙරමුණ මේ කටයුතු කරන්නේ. අපි දැක්ක ලාල්කාන්ත මහත්මයා කියනවා, දැන් ඊයේ පෙරේදා අලුතෙන් එයා YouTube නාලිකාවකට කියලා තියෙනවා, ආයුධ සන්නද්ධ අරගලයක් අවශ්‍යයි. ගහලා එලවන්න අරගලයක් අවශ්‍යයි ආයි කියලා. ලාල්කාන්තයි සුනිල් හඳුන්නෙත් තමයි පාර්ලිමේන්තු වට කරලා පාර්ලිමේන්තු ගිනි තියන්න ඕන කියලා ජනතාව එක්රැස් කරේ. එදා ජනතාව එක්රැස් කරලා ජනතාව කුපිත කරලා බැලුවා පාර්ලිමේන්තුවත් ගිනි තියන්න. ඉතින් මෙවැනි ත්‍රස්තවාදී කල්ලියක් ආකාරයෙන් වැඩ කරන පක්ෂයකය අද ජනතාව බියවද්දනවා. මේගොල්ලෝ හදන්නේ නැවත භීෂණෙන් ත්‍රස්තවාදයෙන් මේ ඒගොල්ලන්ගේ අවශ්‍ය දේශපාලන අරමුණු ඉටු කරවා ගන්න. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස සහ ජාතික ජනබල වේගයේ නායක අනුර කුමාර දිසානායක යන මහත්වරුන් අතර පැවැත්වෙන බව කියන විවාදයට දෙදෙනාම බයෙන් සිටින බව රාජ්‍ය මාත්‍ය පියල් නිශාන්ත මහතා පවසනවා. මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත් අබේගුණවර්ධන මහතාද මෙහිදී අදහස් පළ කළා. ඉස්සර ඉඳලා බිල්ලෝ මවපු අය, විහිළු සපයපු අය, ඒ වගේම විකට රංගන කරපු අය මං හිතන්නේ දැනටත් මේ රටටත් මේ රටේ ජනතාවටත් විකට රංගන සහ විවිධ වැඩ කටයුතු ක්‍රියාත්මක කරගෙන යනවා අන්දන්න පුළුවන්ද කියලා. ඉතින් ඒක නිසා මං හිතන්නේ දැන් ඒගොල්ලන්ට මාතෘකා නැහැ. අද මාතෘකා නැති හින්දා විවිධ මාතෘකා වලට ගිහිල්ලා අවසානයේ විවාදයේ කියන මාතෘකාවට ඇවිල්ලා තිනවා. ඉතින් මේ දෙන්නගෙම හෙළුව, මේ දෙන්නම කරන, මේ දෙන්නගෙම කණ්ඩායම් කරන ප්‍රකාශයන් එක්ක අපට බලා ගන්න පුළුවන්. මට හිතෙන විදිහට දෙන්නම ඉතාමත් බය ස්වභාවයෙන් තමයි මේ විවාදයට එන්න ලෑස්තිනේ. ඒක නිසා දෙන්නම අඩියක් ඉස්සරහට තියනවා කිව්වට හිමී සැරේ අඩියක් පිටිපස්සට තියන්න තමයි උත්සාහ ගන්න. බලය ගන්න ඉස්සෙල්ලම ලෑස්ති වෙනවා උසාවි දාලා නඩු ගමේම අහලා 88-89 ගමේම ඇහුවනේ. සාමාන්‍ය කෙනෙකුගේ තියෙන මානව අයිතිවාසිකමක්නේ Tamanට තියෙන හැඳුනුම්පත. ඒතර හැඳුනුම්පත රැට එක්කහු කරන් ගියා. ඒකත් අර ඔය කියපු වගේම තීන්දුව කළා. ඒගොල්ලන්ගේ තීන්දුව කරනෝ ඩෙන්ටි කාඩ් එක එක්කහු කරන් යන. ලයිට් කපන්නේ විදුලි බල මණ්ඩලෙන්න කපන්නෝ නැහැ. JVP එකෙන් ලයිට් කැපුවා ඒ දවස.
මේ වගේ අය තමයි දැන් මේ බලේ ඉල්ලන්නේ. මේ අයට ඕනේ පැහැදිලි ලෙසම කැලෑ නීතිය. දැන් මේ අයට කාවhari සැකන. ඒ සැකවෙච්ච මිනිහව කෙලින්ම මරන්න තමයි මේගොල්ලන්ගේ නීතිය. ඒකනේ මේ පෞගිය දවසලා තරගලයක් කියලා ගිනි තිව්වේ. මේගොල්ලන්ගෙන්ද බලාපොරොත්තු වෙන්න පුළුවන් යහපාලනය. මේගොල්ලන්ගෙන්ද බලාපොරොත්තු වෙන්න පුළුවන් රටට අවශ්‍ය කරන ප්‍රජාතන්ත්‍රවාදය. නෑ. කවදාකවත් මතක තියාගන්න ජනතා විමුක්ති පෙරමුණේ ඉන්න කෙනාගෙන් රටට ප්‍රජාතන්ත්‍රවාදයක් නම් බලාපොරොත්තු වෙන්න එක හම්බ වෙන්නේ නෑ. අදින පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ WhatsApp සමූහ වෙත මුදා හැරීමේ සිද්ධිය සම්බන්ධයෙන් උපකාරක පන්ති ගුරුවරයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සිදු කළ විමර්ශනවලින් අනතුරුව සැකකරු මහනුවර ප්‍රදේශයේදී මෙසේ අත්අඩංගුවට ගත් බවයි පොලිසිය පවසන්නේ. ව්‍යාජ ගමන් බලපත්‍ර උපයෝගී කරගෙන කැනඩාවට පලා යාමට උත්සාහ දරූ පුද්ගලයන් දෙදෙනෙකු කටුනායක ගුවන්තොටුපලේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් විසින් අත්අඩංගුවටගත් මෙම සැකකරුවන් දෙදෙනා මඩකල්පුව හවවුනියාව ප්‍රදේශවල පදිංචිකරුවන්. එමිරේට්ස් ගුවන් සේවයට අයත් EK648 දරන ගුවන් යානයෙන් ඩුබයි හරහා කැනඩාව බලාපිටත්ව යාමට උත්සාහ දරූ අවස්ථාවේ සැකකරුවන් දෙදෙනා අත්අඩංගුවට ගැනුණේ. ඔවුන්ගෙන් කළ ප්‍රශ්න කිරීම්වලදී හෙළි වූ තොරතුරුවලට අනුව ව්‍යාජ ගමන් බලපත්‍ර සකස් කර දුන් පුද්ගලයාද මීගමෝ ප්‍රදේශයේ සංචාරක හෝටලයක ලැගුම්ගෙන සිටියදී අත්අඩංගුවට ගැනුණා. ඔහු යාපනයේ සන්දිලිපාය ප්‍රදේශයේ පදිංචි 47 හැවිරිදි පුද්ගලෙක්. ඔහු සන්තකයේ තිබී ව්‍යාජ ලෙස සකස් කළ විදෙස් ගමන් බලපත්‍ර 7ක්ද සොයා ගැනුණා. ලංකා ගමනාගමන මණ්ඩලයේ තවත් රියදුරන් සහ කොන්දොස්තරවරුන් දහසකට අධික පිරිසකට ස්ථිරපත්වීම් ප්‍රදානය කෙරුණා. දිවයින පුරා සියලු ඩිපෝ නියෝජනය වන පරිදි කොන්ත්‍රාත් පදනම් මත සේවයේ නියුතුව සිටි නියමිත සුදුසුකම් සපුරන ලද රියදුරන් සහ කොන්දොස්තරවරුන් පිරිසකටයි මෙසේ ස්ථිරපත්වීම් ලිපි ප්‍රදානය කෙරුණේ. අමාත්‍ය ආචාර්ය බන්දුර ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් මහරගම ජාතික තරුණ සේවා සභා ශ්‍රවණාගාරයේදී මෙම පත්වීම් ලිපි ප්‍රදානය කෙරුණු අතර පාර්ලිමේන්තු මන්ත්‍රී ගාමිණී ලොකුගේ මහතා ඇතුළු පිරිසක්ද එම අවස්ථාවට එක්ව සිටියා. අපොස සාමාන්‍ය පෙළට වඩා සමත් සුදුසුකම් තියෙන පිරිසක්. ඒ නිසා ඔබට යමක් හිතන්න පුළුවන් පිරිස. අනුකම්පාවෙන් මහජන සේවයේ යෙදුණු හන්දා ඔබ වගේ ඔබේ පරම්පරාවේ බොහෝ දෙනෙක් මැනුක් ආපු අවස්ථා තියෙනවා. 80 ගණන් වල භීෂණ යුගයේදී බස් රථ තමන් දරන බතය නොදරන අය විරෝධතා දිනවල බස් රථය පැදෙව්වා කියලා වැඩ කරන රියදුරු මහත්තයා සුක්කාන මූඩ මැරිල වැටෙන්න වෙඩි කාලා තියෙනවා. හොඳතර මහතුරු වෙඩි කාලා. එනිසා එවැනි භීෂණවලටත් මූණ දෙමින් උතුරු නැගෙනහිර යුද්ධේ කාලේ දකුණේ භීෂණේ කාලේ තමන්ගේ ජීවිත පරිත්‍යාගයෙන් වැඩ කළ රැකගත්ත ආයතනයේ මේ කාලය තුළදී ඊටත් වඩා වැඩි ජාතික වගකීමක් ඉෂ්ට කිරීම සඳහා සියලු දෙනා එකතු වෙලා රැකගෙන ඉදිරියට ගෙන යාම සඳහා ශක්තිය සපයන්න කියලා ආරාධනය කරමි. ඔබ උණුසුම් හෝ සීතල දෙයක් ආහාරයට ගන්න විට දන්ත ස්නායු උත්තේජනය වෙනවා. බොහෝ දෙනෙක් මේ තත්ත්වේ නොසලකා හරිනවා. ඒත් එය අනිවාර්යයෙන්ම සැලකිය යුතු තත්ත්වයක්. කල්ගත වෙද්දී මේ සංවේදීතාවය බරපතල වෙන්න පුළුවන්. මගේ නිර්දේශය නම් ඔබේ දන්තාලේපය වෙනස් කරලා සෙන්සොඩයින් වලට මාරු වෙන්න. මව්වරුන්ගේ දිනයේදී මව්වරුන්ගේ ගුණ අගයමු. සස්ත්‍රජන් වෙතින් සතිපතා 20 දෙනෙකුට වෛද්‍ය සේවා සඳහා රුපියල් 15,000 බැගින් දිනන වරම්. රුපියල් මිලියන 12ක් වටිනා උපකරණ දිනා ගන්න දින්දම් 100 පැකට්ුවේ පිටපොස ඇති ප්‍රමෝ අංකය 0777 122 166ට SMS කර දිනු මැද්දීමට එකතු වෙන්න. නව තීවා ෆ්‍රෙෂ් 3-in-1 ඇඳුම් ඇතුළතින්ම පිරිසිදුයි. තීත්ින් බබලයි නෙවුම් සුවඳයි. නව තීවා ෆ්‍රෙෂ් සුපිරිසිදු සේදුමක්. මව්වරුන්ගේ දිනයේදී මව්වරුන්ගේ ගුණ අගයමු. සස්ත්‍රජන් වෙතින් සතිපතා 20 දෙනෙකුට වෛද්‍ය සේවා සඳහා රුපියල් 15,000 බැගින් දිනන වරම්. ස්වභාවික ලුණු විදුරු මස නිරෝගී කරයි. ඇක්ටිව් ෆ්ලෝරයිඩ් දත් කුහර සෑදීම වලකා ද්විත්ව ආරක්ෂාවක් ලබා දෙයි. නව ක්ලෝගාඩ් නැචරල් සෝල්ට්. ශ්‍රී ලාංකීය කොණ්ඩෙටම සුවිශේෂී කුමාරිකා හෙයා ඔයිල් මේ හැම ස්වභාවික අමුද්‍රව්‍යකම පෝෂණය ඔබේ හිස කෙස්වලට ලබා දෙනවා. ස්වභාවගුණයෙන් පෝෂණීය කෙස් කලඹකට කුමාරිකා හෙයා ඔයිල්. රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ උසුසල් ජාලයේ 55 වන උසුසල අඹලංගොඩ නගරයේදී විවෘත කෙරුණා. මෙම සංකල්පය ආරම්භ කළ මහාචාර්ය සේනක බිබිලේ මහතාගේ ගමට තවමත් රාජ්‍ය උසුසලක් නොමැති වීම අඩුවක් බවයි අමාත්‍ය රමේෂ් පතිරණ මහතා මෙහිදී පෙන්වා දුන්නේ.
අම්බලන්ගොඩ රාජ්‍ය ඔසුසල් ශාඛාව විවෘත කිරීම අමාත්‍ය රමේෂ් පතිරණ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. 1971 වසරේ මහාචාර්ය සේනක බිබිලේ මහතා විසින් රාජ්‍ය ඖෂධ සංස්ථාව ශ්‍රී ලංකාව තුළ ස්ථාපිත කළ අතර පසුගිය වසර 53ක කාලය තුළ දීප ව්‍යාප්තව ඔසුසල් ජාලයක් පිහිටුවා තිබෙනවා. ඇවිල්ලා තියෙන අපි ගොඩක් දුක් විඳගෙන තාමත් මේ රට ජාතිවාදයෙන් ආගම්වාදයෙන් විවිධ ගැටලු නිසා දුක් විඳින පීඩා විඳින අවුරුද්දයක යුද්ධයක් අත් විඳපු රටක්. හැබැයි අතරේදී රට ජනතාවගේ විශිෂ්ටත්වය, උන්ගේ කැපවීම, අධ්‍යාපන පදනමත් එක්ක අපි ගොඩාක් දුර ගමනක් ඇවිල්ලා තියෙන ගමන තවත් චක්‍රවත් කරන අපි සෑම කෙනෙකුටම අවශ්‍යයි. ඒ ගමනේ විශිෂ්ටත්වය ඒක මංසලකුණක් තමයි නිදහස් සෞඛ්‍ය සේවාවේ තියෙන්නේ. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ තුල අපේ රෝහල් පද්ධතිය තුල නොමිලේ රෝහල් ගතවන රෝගීන් සඳහා බාහිර රෝගාංශයට පැමිණෙන රෝගීන් සඳහා අපි ඖෂධ ලබා දෙනවා වගේම තවත් කෙනෙක්ට තමන්ට මිල මුදල් ගෙවලා ඖෂධ ගන්න අවශ්‍ය නම් ඒ සඳහා ගුණාත්මක ඖෂධ අඩු මිලට ලබා දීමේ මූලික අරමුණ තමයි ඖෂධ සංස්ථා මගින් ඉෂ්ට කරන්නේ. මුජිබ රහ්මාන් මහතා නගර සභා අපේක්ෂකයෙකු ලෙස නාම යෝජනා බහරදී නැවත මන්ත්‍රී දොරයක් ලබා ගැනීමෙන් ඉදිරියේදී ගැටලු රැසක් නිර්මාණය වන බව පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතා පවසනවා. ඒ පිළිබඳව මැතිවරණ කොමිසමේ අවධානය යොමු කරමින් නීතිමය ක්‍රියාමාර්ග ගන්නා බවයි ඒ මහතා කියා සිටියේ. මුජිබර් රහ්මාන් මහතුමා ඉල්ලා සුනේ කොළඹ මහනගර සභාවේ සභිකයෙකු ලෙස ධූරයක් ලබා ගන්න. ඒක නිසා ඉහළ ධූරයක් දරන්න බෑ. මුජිබර් රහ්මාන් මහතාගේ නම තම ලයිස්තුවේ තියෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අපේක්ෂකයට ඉල්ලා අසන ප්‍රතිපාදන නැහැ. ඉල්ලා අසන ප්‍රතිපාදන තියෙන මන්ත්‍රීවරයෙකුට විතරයි. මේ වගේ වෙලාවක මැතිවරණ කොමිසම කළ යුත්තේ කලබලයෙන් මන්ත්‍රීවරයා පත් කිරීම නෙමෙයි. ඒ සම්බන්ධයෙන් නීතිපතිතුමාගෙන් හා නීතිමය කාරණා පිළිබඳ පැහැදිලි උපදෙස් ලබාගෙන මේක කළ යුතුයි. අනාගතයේදී ඕනම ජාතික ලයිස්තු මන්ත්‍රීවරයෙකුට කියන්න පුළුවන් මුජිබර් රහ්මාන් මන්ත්‍රීතුමා පත් කළ ආකාරයට මමවත් පත් කරන්න. මේ සම්බන්ධයෙන් අපි මැතිවරණ කොමසාරිස් කාර්යාලයෙන් විමසීම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඉදිරියේදී නීතිමය ක්‍රියාමාර්ග ගන්න බලාපොරොත්තු වෙනවා. මොකද මෙය ඉතා දැඩි අභියෝගයට ලක් වෙන්න තියෙන කාරණාවක්. ඒ වගේම අනාගතයේදී වැරදි පූර්වාදර්ශයක් මේ රටේ පුරවැසියන්ට ලබා දීලා තියෙනවා මේ කාරණාව තුළින්. මෙරට ආරක්ෂකංශ නිලධාරීන් යුක්රේන රුසියා කුලී හමුදාවලට යොමු කිරීමේ ජාවාරම සම්බන්ධයෙන් රුසියාවේ හිටපු ශ්‍රී ලංකා තානාපති උදයංග බීරතුංග මහතා අදහස් පළ කළා. රුසියානු රජය ඍජුව මේ කුලී හමුදාව ගන්නේ නැහැ. ඒ වගේම යුක්රේන් රජය ඍජුව ඒ කුලී හමුදාව ගන්නේ නැහැ. අතරමැදියන් අරහා తాවකාලික සේවයට කුලී හමුදාවක් ලෙස ගන්නවා. ඒ කුලී හමුදා අය වෙනුවෙන් රුසියානු රජය ඍජු වග කියන්නේ නැහැ. ඔවුන්ට ට්‍රේනින් එකක් දෙන්නේ නැහැ. ඔවුන් ආව ගමන්ම දාන්නේ ෆ්‍රොන්ට් ලයින් එකට. යුක්රේන් පැත්තේ මාස 8කට 10කට කලින් ඒ රටේ තානාපතිවරයා මට කිව්වේ ඒ වෙනකොට 1500ක් විතර විදේශිකයෝ ඉන්නවා. ඒ අතර ශ්‍රී ලාංකේයන් බහුතරයක් ඉන්නවා. එතකොට ඒ මැරිච්ච කෙනෙක්වත් ඒ බොඩියක්වත් කවදාක්වත් ගෙනේ කියලා මට විශ්වාස කරන්න බෑ. මොකද ඒ රජයවල් දෙකම ඍජුව ඔවුන්ට වැඩ කරන්නේ නැහැ. නීතියානුකූලව නම් රුසියානු හෝ යුක්රේන් රාජ්‍යයේ හමුදාවට බැඳෙන්න ඔහුන් ඒ රටේ පුරවැසියෙක් වෙන්න ඕන. මේක සම්පූර්ණ ජාවාරමක්. ඒ ජාවාරමට රුසියානුවත් සම්බන්ධයි, ලාංකිකයොත් සම්බන්ධයි. ඉතින් ඒක නිසා මම කරුණාවෙන් ඉල්ලා සිටින්නේ මොනම හේතුවක් නිසාවත් මේ ගමනේ යන්න එපා. ඒක එක පැත්තකට ලැබෙන ටිකට් එකක් විතරයි. ඒකේ රිටර්න් ටිකට් එකක් නැහැ. මම තානාපති විදියට නම් මට සතියක් දෙකක් යයි එක ගෙන්න ගන්න. ඒක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. රුසියානු රජයත් එක්ක මැදිහත් වෙලා කතා කරලා දවසෙන් ඒ ප්‍රශ්න විසඳන්න පුළුවන්. නමුත් ඒකට ඉන්නව නිලධාරී තානාපතිවරු ඉන්නව, ඇමතිවරු ඉන්නව, ලේකම්වරු ඉන්නව, මෙහෙ තානාපතිවරයෙක් ඉන්නව. මෙහෙ තානාපතිවරයේ මාර්ගයෙන් හෝ රුසියානු රජයේ මාර්ගයෙන් චෝදනාවක් විදියට නෙමෙයි, ඉල්ලීමක් විදියට ඒ ඉන්න ලාංකේයන් ආපහු ගේන්න එක ඒක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. කොයි කාගෙත් පොඩි බඩගිනි නිවන්න ඕනම වෙලාවට සුපර් මංචි සුපර් ක්‍රීම් කක. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. රත්ති කිරිපිටි හෝ කිරිතේ පැකට් වල ඇති එල් අකුරින් පටන් ගන්න අංකය ඔබේ විස්තර සමග 0777 743 743 ට SMS කරන්න. රත්ති නුවණකාර අවුරුදු වාසි. නීති විරෝධී මත්කරල් අලෙවි කිරීමේ යෙදී සිටි පොජ්ජලේකු මඩකලපුවේදී අතරංගුවට ගෙන තිබෙනවා. පොලිස් විශේෂකාර්ය බලකායේ කල්ලඩි කඳවුරේ නිලධාරීන් මඩකලපුව දුම්රිය පුලපාර ප්‍රදේශයේදී වැටලීමක් සිදු කළා. ඒ නාවික හමුදා බුද්ධ්‍යංශ ලබා දුන් තොරතුරකට අනුවයි.
එහිදී විශේෂඥ වෛද්‍යවරුන්ගේ නිර්දේශයකින් තොරව අධිමාත්‍රා සහිත මත්පෙති ලෙස භාවිත කළ හැකි අන්තරාදායක ඖෂධ කරල් 1440ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. එම මත් කරල් බෙදා හැරීම සඳහා මෝටර් රථයකින් ප්‍රවාහනය කරමින් තිබියදී ඔහු මෙසේ අත්අඩංගුවට ගත් බවයි විශේෂකාර්ය බලකාය සඳහන් කළේ. සැකකරු වැඩිදුර විමර්ශන සඳහා මඩකලපුව පොලිස් ස්ථානය වෙත බහර දී තිබෙනවා. නීති විරෝධී ලෙස ළඟතබාගත් රත්රන් බවට සැකකෙරෙන පුරාවස්තු තොගයක් සමග සැකකරුවෙකු කල්පිටියේදී අත්අඩංගුවට ගැනුණා. කල්පිටිය ආලන්කුඩා ප්‍රදේශයේ නිවසක් පරීක්ෂා කිරීමේදී මෙම පුරාවස්තු සොයා ගැනුණා. අත්අඩංගුවටගත් සැකකරු වයස අවුරුදු 34ක් වන කල්පිටිය ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. දක්ෂිණ අධිවේගී මාර්ගයේ වැලිපැන්න හුවමාරු වසල නිවසක තිබී උණ්ඩ සහ අත්බෝම්බ සොයාගෙන තිබෙනවා. නිවසේ ගබඩා කාමරයේ සූක්ෂම ලෙස බහලුමක සංකවා තිබූ T56 ගිනි අවියට යොදන උණ්ඩ 16ක් මිලිමීටර් 9 අවියට යොදන උණ්ඩ 2ක් ඇතුළු උපකරණ කිහිපයක් පොලිසිය සොයාගත්තා. සැකකරුවෙකුද අත්අඩංගුවට ගත් අතර ඔහු මතුගම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු රැඳවුම් නියෝග ලබාගෙන ඉදිරි විමර්ශන ක්‍රියාත්මකයි. පදිය පැලැල්ල සිට හඟුරන් කෙත හරහා මහනුවර දක්වා දහවනේ වෙමින් තිබූ ගමනාගමන මණ්ඩලයට අයත් බස් රථයක් මයිලපිටිය ප්‍රදේශයේ අධික බැවුම් සහිත මාර්ගයේදී අනතුරට ලක් වුණා. බස් රථයේ තිරිංග අක්‍රිය වීම හේතුවෙන් බස් රථය මාර්ගයේ ලිස්සා ගොස් පෙරළී තිබෙනවා. මේ හේතුවෙන් මාර්ගයේ එක් මන්තීරුවක් සම්පූර්ණයෙන්ම අවහිර වූ අතර අනතුර සිදුවන ආකාරය අසල නිවසක සවිකොට තිබූ ආරක්ෂක කැමරාවක සටහන්ව තිබුණා. හම්බේ ගමුව අලුත්වෙල මිල්ලගහ ප්‍රදේශයේ කළ වැටලීමකදී අක්කර 3ක වගා කර තිබූ ගංජා හේනක් පොලිසිය වටලා තිබෙනවා. එහි ගංජා ගස් 22,500ක් පමණ තිබී ඇති අතර ඒවායේ වටිනාකම රුපියල් ලක්ෂ 30කට අධික බවයි පොලිසිය පවසන්නේ. අශෝක හඳගමයන්ගේ නාට්‍ය නිර්මාණයක් වූ ඇන්ටික් කඩේක මරණයක් අද රාත්‍රියේදී ස්වාධීන රූපවාහිනිය ඔස්සේ නැරඹීමට ප්‍රේක්ෂක ඔබට අවස්ථාව උදා වී තිබෙනවා. නවමු අත්දැකීමක් ප්‍රේක්ෂක ඔබට ලබා දෙමින් ඇන්ටික් කඩේක මරණයක් නාට්‍ය අද රාත්‍රියේ 10ට ස්වාතීන රූපවාහිනිය ඔස්සේ විකාශය කිරීමටයි කටයුතු යොදා ඇත්තේ. මම දැනන් හිටපු එකම කෙනා මගේ අම්මා කියලා ඔයා දන්නවා. මගේ හැම සම්බන්ධයක්ම තිබුණේ එයත් එක්ක. කටුගේ ඇතුලේ වතරමං වෙන්න නැදලා මං එළියට ආවා. තාතර මොකුත් කිව්වේ නැහැ. තාතා දොරවල් වහන්න යනකොට ආව හම්බුනේ හැටි හැමෝම දන්නවනේ. මේක ප්‍රධාන වශයෙන් මේ රඟ දැක්කුනේ කොළඹ ලයන්ඩල්වෙන්ට් සහ එල්ෆින්ස්ටන් රඟහරවල් දෙකේ. පිට පළාත්වල ප්‍රේක්ෂකයින්ගෙන් පොඩි චෝදනාවක් ආවා අපේ පළාත්වලට ගෙන්නන්නේ නැද්ද කියලා. ඒක ගෙනියන්න බැහැ මේ නාට්‍ය ස්වරූපය අනුව. සෙට් එක විශාලයි. ඉතින් එහෙන්ද අපි කල්පනා කරා ඒ පිට පළාත්වල රසිකයින්ට කිසියම් විදිහක මොනහරි ක්‍රමයක් නැද්ද කියලා මේ නාට්‍ය පෙන්නන්න. එහෙම හිතාගෙන කටයුතු කරද්දී තමයි රූපගත කරලා මේ නාට්‍ය රඟ දැක්වීම පෙන්නමු කියලා මේ අදහස් කළේ. මේක රූපගත කරලා තියෙන්නේ ප්‍රේක්ෂකාගාරයේ ඉන්න ප්‍රේක්ෂකේ නාට්‍ය දිහා බලන් ඉන්නකොට ඔහුට පේන දෘෂ්ටිකේනේ. මේක ප්‍රකාශය කිරීම හරහා අපි බලාපොරොත්තු වෙනවා නාට්‍යගාරයේ ඉන්න ප්‍රේක්ෂකේ නාට්‍ය නරඹන ආකාරයටම රූපවාහිනී ප්‍රේක්ෂකයාට මේක දක්නට සැලැස්වීමෙන්. ඒ වගේම මේක ITN නාලිකාවේ විකාශය වෙන්නේ. එතකොට විකාශය වීමේදීත් අඛණ්ඩව රංගගත කරන විදිහටම නාට්‍ය දිගහැරනවා ප්‍රේක්ෂකයින්ට බාධාවක් නොවන පරිදි. නාට්‍ය නරඹපු නැති ඔබ සමට ඉතින් මේක අමුතු අත්දැකීමක් වෙයි. බුත්තල ඔක්කම්පිටිය විජයබා ප්‍රාථමික විද්‍යාලයට බුදුමැදුරක් ආවෙහෙරක් ඉදිකර බෝධියක් රෝපණය කිරීම විදුහල් පරිශ්‍රයේදී සිදු කෙරුණා. මහා සංඝරත්නය උදෙසා දානීය පිළිගැන්වීම ඇතුළු පින්කම් මාලාවක්ද මීට සමගාමීව පැවැත්වුණා.
ඇෂ්පිරේෂන්ස් එඩියුකේෂන් පදනමේ අධ්‍යක්ෂ අජිත් අභිසේකන මහතාගේ ධන පරිත්‍යාගයෙනුයි මෙම කටයුතු සිදු කෙරුණේ. මෙම පදනමේ දායකත්වයෙන් මීට පෙර විද්‍යාලයට ගොඩනැගිලි දෙකක් ළමා උද්‍යානයක් ඇතුළු පහසුකම් සලසා දීමට පියවරගෙන තිබුණා. දිවයිනපුරා ක්‍රියාත්මක යුනයිටඩ් යූත් ගමට ක්‍රිකට් වැඩසටහනේ ප්‍රථම පුහුණු වැඩසටහන හලාවත කොරයා ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. දක්ෂතා ඇති ක්‍රීඩකීන් හඳුනාගෙන ජාතික සංචිතයට එක් කිරීම මෙහි අරමුණයි. දිස්ත්‍රික් ක්‍රිකට් කණ්ඩායම් 16ක හා පාසල් ක්‍රිකට් ක්‍රීඩක ක්‍රීඩකීන් 100කට වැඩි පිරිසක් මීට සහභාගී වී සිටියා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ප්‍රවීණ පුහුණුකරුවන් පුහුණු වැඩසටහන පැවැත්වුවා. සිනෙක් උසස් අධ්‍යාපන ආයතනයේ සංවිධානය කළ අලුත් අවුරුදු උත්සවයක් මාළඹේ සිනෙක් ආයතනයේදී පැවැත්වුණා. එම ආයතනයේ ගුණම ලබන සිසුන් 800කට වැඩි පිරිසක් මීට එක්ව සිටියා. සම්ප්‍රදායික ක්‍රීඩා රැසක් මෙහිදී පැවැත්වුණා. ජ්‍යෙෂ්ඨ උපදේශක අද්මිරාල් තිසර සමරසිංහ මහතා ඇතුළු පිරිසක් මෙම උත්සවයට එක්ව සිටියා. මාතලේ BMS සංගමිතා බාලිකා විද්‍යාලය ආදිශිෂ සංගමයේ කොළඹ ශාඛාව සංවිධානය කළ බක්මහේ අවුරුදු සිරිය අවුරුදු උත්සවය බතරමුල්ල දියසුරු උද්‍යානයේදී පැවැත්වුණා. විද්‍යාලීය ආදිශිෂ්‍යාවන් රැසක් අවුරුදු උත්සවයට එක්ව සිටි අතර විශේෂ ක්‍රීඩා ඔවුන් වෙනුවෙන් සංවිධානය කර තිබුණා. අවුරුදු කුමරිය තේරීම මෙන්ම ආදිශිෂ්‍යාවන් වෙනුවෙන් සංවිධානය කළ විශේෂ ගායනා තරගයක්ද මෙහිදී පැවැත්වුණා. රුපියල් 25ක් විතරමයි. මව්වරුන්ගේ දිනයේදී මව්වරුන්ගේ ගුණ අගයමු. සස්ත්‍ර ජන වෙතින් සතිපතා 20 දිනකට වෛද්‍ය සේවා සඳහා රුපියල් 15,000 බැගින් දිනන වරම්. සුභා ගුණයෙන් පෝෂණීය කැස් කලමකට කුමාරිකා හෙයා ඔයිල්. දැන් අවධානය විදේශ පුවත් වෙත. උතුරු ඇෆ්ගනිස්තානයට ඇදහැලෙන දහනානිපාත වර්ෂාවත් සමග ඇති වූ ගංවතුරෙන් පුද්ගලයන් 300කට අධික පිරිසක් මියගොස් තිබෙනවා.